කොහොමද යාළුවනේ අද මම ඔයාලට ගෙනලා තියෙනවා රයිස් කුකර් එකක්. ඒවිල්ලා නැෂනල් මේඩ් ඉන් ජපාන් කියලා ගහලා තියෙනවා. කියනවනේ. මේකට ටිකක් පාවිච්චි කරපු එකක් පරණ එකක්. සප්ලයි දුන්නාම ඔන් වෙන්නේ නැහැ. අපි බලමු සප්ලයි දීලා මේකට. හරියට අද වෙන්න තියෙන නිසා ඉන්නේ. කොහොමත් මේක සප්ලයි දුන්නාම මෙතන වර්ම් එක පත්තු වෙන්න ඕන. ඒත් නෑ. කුක් එකට දැම්මත් ඒත් නැහැ. මේ වගේ එකක් ආවඩාස අපි ඉස්සරම බලන්න ඕනේ පවර් කෝඩ් එක වැඩ කරනවාද කියලා. මේක ඉස්සලා කන්ටිනියුටි මෝඩ් එකට දාගමු. එல்லாம் මේකෙන් එක බලන්න ඕනේ වයර් එකෙන් වෝල්ටේජ් එක පාස් වෙනවද කියලා. ඊපස්සේ මේ දෙකෙන්ම කරන්ට් එක එනවා. ඒත් එකත් අපි අනිවාර්යෙන් මේ රයිස් කුකර් වල තියෙන්න ඕනේ ඒත් එක. විදුලි කාන්දුවකදී අපේ ආරක්ෂාවට අනිවාර්යෙන්ම මේත් එක තියෙන්න ඕනේ. වයර් එකත් වැඩ කරනවා. ගැටලුවක් නැහැ වයර් කෝඩ් එකේ. එතකොට යනවා ප්‍රශ්නේ තියෙන්නේ මේකේ. ගත් අයින් කරගමු. ගලව ගන්න ඕනේ. යන ගලවගෙන බලමු මේක. මේ වගේ කාට පස්සේ අපි ඉස්සරහම බලන්න ඕන ඊළඟට බලන්න ඕන පිටින් මොනවා හරි වෙලා තියෙනවද කියලා ඩැමේජ් එකක් අහර මේ වෙලා තියෙනවද කියලා. මගේ පියුස් තියෙනවා තර්මෝස්ටාට් තියෙනවා මේකේ නම් කිසිම දෙයක් නැහැ. පියුස් එකක් තියෙනවා මෙතන තියෙනවා පියුස් එක මෙතන. ස්ලිව් එක දාලා තියෙන පියුස් එක. දැක්කනේ. ඔන්න කේස් එක. එතන තමයි කේස් එක තියෙන්නේ. මෙතනින් කැඩිලා තියෙනවා. පේනවනේ. කැඩීම මෙතනින් වයර් එක ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ. ජැක් එක. ගලවලා බලමු මේක. එන දෙකකින් තියෙන එතන මේ. තාලයත් එක්කම පරණ වෙලා සමහරට දිරලා තමයි තියෙන්නේ. ගොඩක් මල කාලා තියෙන්නේ. මේක පිච්චිලා වගේ කළු වෙලා තියෙන්නේ. පිච්චිලා වගේ වෙලා වගේ මේක තුලනේ කළු වෙලා තියෙන්නේ. මේක හැබැයි තියෙන විදිය නම් වැරදි. ඒ කියන්නේ ඊයන් තියලා පාස්සලා තමයි තියෙන්නේ මේක. එහෙම සාමාන්‍යයෙන් රයිස් කුකර් වල දාන්න හොඳ නෑ. එන්න දාලා තියන්න ඕනේ. මොකද මේ වගේ වෙලාවට
ලොකු කරන්ට් එකක් ගන්නානේ. ඒ වෙලාවට පොඩි ලූස් කනෙක්ෂන් එකක් වගේ આવොත් මේ හරියෙන් කොහෙන් හරි පිච්චිලා උණු වෙලා යනවා. ඊයන් කියන්නේ ඉතින් උණු වෙනවනේ හීට් වෙනකොට. ඒ නිසා එහෙම දාන්න හොඳ නැහැ. අපි බලමු මේක මොන හරි කරන්න. එතන ඊයන් තිබුණ කෙන තමයි ඇවිල්ලා තියෙන්නේ. ටක් කැඩලා තියෙන්නේ. පාත්සලා තියෙන්නේ. දැන් මේකට අපිට මේ වල කොරෝනා නිසා වහලා තියෙන්නේ කඩ එහෙම. ඒ නිසා වයර් ගන්න විදියකුත් නැහැ. එන ගන්න විදියකුත් නැහැ. මේ පාර්ට්ස් කිසිම එකක් ගන්න විදියක් නැහැ. ඒ නිසා අපි මේ වැඩේ අය ගැලවෙන්න තියෙන්නේ වැඩක් කරමු මේකට. ඉතින් රට දුම්මල වලින් රට දුම්මල දාගෙන මේ විදිහට මේක පොඩ්ඩක් මම උතා ගන්නවා. උතාගෙන පෙන්නන්න තමයි තුන්දා කැල්ල තිබුණේ. ඒකලා මේකට තියලා බැඳලා අපි ඊයන් වලින් පාස් කරමු. මම පාස් කරගෙන ඉන්නම්. දැන් පෙනති වලට මේක පාස් කරගෙන තියෙන්නේ. හරි ක්‍රමයේ කියන්නේ මම දැන් පෑස්සුවාට මේකට හරි අනිවාර්යයෙන්ම රයිස් කුකර් වල ඔයාලා ගලෙවුත් දකින්න පුළුවන් ඇති. අනිවාර්යයෙන්ම එන දාලා මේවට එන දාලා තමයි තියෙන්නේ. මේ කරන්නේ හරි වැඩක් නෙමෙයි. ඒක කියන්න ඕනේ. ඔයාලට පේන ඇති මේ ෆිලමන්ට් එකේ කණු දෙකේම මලකඩ වැටලා තියෙන්නේ. සාමාන්‍ය රයිස් කුකර් වල දැන් කාලයක් ගියට පස්සේ අනිවාර්යයෙන්ම ඕක වෙනවා. එතකොට මේක පිච්චෙන්නත් මෙතනින් ගැලවෙන්නත් හේතුව එකක් එන දාලා නැති එක. ඊට අමතරව දැන් මේ වගේ තැන් වලින් මල බැඳිලා ඉවරලා ලෝඩ් එක මේකට ගන්නකොට මලකට නිසා හරියට ලෝඩ් එක ගන්න බෑ. එතකොට මොකද වෙන්නේ මේ හරියෙන් මෙතනින් කොහොමද ඩිස්කනෙක්ට් වෙන්න බැරි නිසා එන දාලා තියෙන්නේ. මේ වගේ තැනකින් හීට් වෙලා ඩිස්කනෙක්ට් වෙනවා. තමයිට මෙතනත් හරියට තිබුණා නම් වයර් කෝඩ් එකේ යන්න පුළුවන්. එහෙම තමයි මේවට වෙන්නේ. එහෙම වෙන්නේ. එතකොට අපි මේක අනිවාර්යයෙන්ම දැන් ගලවලා මේ මලකඩ සුද්ධ කරලා නැවත එන දාන්න ඕනේ නේද? හොඳයි දැන් මම මේ දෙක සුද්ධ කරලා හදාගත්තා. මලකඩ තමා සම්පූර්ණ මලකඩ වලින් ඇහිලා තිබුණේ. දැන් මම මේක දෙන්න සෙට් කරගෙන ඊට අමතරව කියන්න ඕන දැන් අනිවාර්යයෙන්ම රයිස් කුකර් එක බලද්දි දැන් මට නම් හිතෙන්නේ මේකේ මේන් ෆෝල්ට් එක අර අතන වයර් එක ඩිස්කනෙක්ට් වෙලා තියෙන එක. අපිට ෆියුස් එකත් මේ විදිහට චෙක් කරගන්න පුළුවන්. මෙතන මේක තියලා මේ කියන්නේ එකක් ෆියුස් එක වැඩ කරනවා. මෙතන ඉඳලා මෙතන කරන්ට් එක එනවා. වෝල්ටේජ් එක එනවා. ඒ කියන්නේ ෆියුස් එක හොඳයි. මේක ෆෝල්ට් එක තියෙන්නේ මෙතන තිබිලා තියෙන්නේ. මෙතනින් ගැලවුණ එක තමයි ප්‍රශ්නේ මේක වෙලා තියෙන්නේ. අනිවාර්යයෙන්ම මම මේක හයි කරගෙන ඉන්න. සාමාන්‍ය රයිස් කුකර් එක මේ මෙතන මේ බසර් එකේ දෝෂ එන්න පුළුවන්. බසර් එකේ දෝෂයක් තියෙනවා නම් අපි ඒක අනිවාර්යයෙන්ම බසර් එක අලුත් එකක් දාලා හදා ගන්න ඕනේ. ඊට අමතරව හරියට පේනවා මදි පොඩ්ඩක් කළුවරයි මෙතන. එතන මේ ස්විච් එක මේ තියෙන්නේ. එතන තියෙන ස්විච් එක. හරි ඒ ටික මම දැන් හයි කරගත්තා. බලමු දැන් මේකට සප්ලයි දීලා කොහොමද කියලා.
හරි දැන් වලට පේනවා මේකට සප්ලයි එනවා. මේකත් මේ මොඩ්ඩේටත් වැටෙනවා. දැන් මේක රත් වෙන්න ඕන. රත් වෙනවා. හරි දැන් රත් වෙනවා මේක. දැන් මේක ආවම රිපෙයාර් එක ඉවරයි. දැන් මේක එන දාලා වහ ගන්නවා. හරි අපේ රිපෙයාර් එක ඉවරයි. දැන් අපි ආයෙත් දවසක තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.